හායි යාළුවනේ, අද අපි ෆීල්ඩ් විසිට් එක යනවා. අපේ 20 21 කණ්ඩායම, ඒ වගේම 21 22 කණ්ඩායම වගේම 22 23 කණ්ඩායම. ඉතින් අපි බලමු අද දවස් දෙකක් පුරා මොනවද වෙන්නේ කියලා. ආපු ආපු සුදු සබන් ගාපු කාපු නාල නාල ආපු ඉතින් අපි විනෝද වෙලා පේරාදෙණිය යුනිවර්සිටි එකෙන් කෑම අරගෙන 18 වංගුව පැත්තෙන් මහියංගනේ ප්‍රදේශය කරා ගියා. ඉතින් එහිදී අපි නාගදීප පන්සල දැක බලාගෙන වන්දනාමාන කරලා හවස් යාමේ සතුටින් සර්ලත් එක්ක මැඩම්ලත් එක්ක සින්දු කියලා මෙන්න මේ දුටුගැමුණු විශ්‍රාම ශාලාවේ තමයි නතර වුණේ. මේ යන්නේ අපේ දෙවැනි දවසේ. ඉතින් අපිත් එක්ක ෆීල්ඩ් විසිට් එකේම රැඳී සිටින්න. අපි බලමු අද දවසේ මොනවද වෙන්නේ කියලා. අද අපි ඇවිත් ඉන්නේ ආදිවාසී ගම්මානයට, එහෙමත් නැත්නම් දඹානට. ඉතින් මේ අපේ ළමයි ඔක්කොම එකතු වෙලා ඉන්නේ අද ආදිවාසී ජනතාවගේ ජීවිතේ කොහොමද කියන බලන්න. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න. දැන් ආදිවාසී ගමෙන් පිටත් වෙන්න තමයි යන්නේ. ඉතින් අපි දැන් එන්නේ ගිරන්දුරුකෝට්ට ප්‍රාදේශීය ගුවන්විදුලි සේවයට ඒ මධ්‍යස්ථානයට ළඟ. ඉතින් එතන පොඩි ප්‍රෝග්‍රෑම් එකක් වෙනවා. ඉතින් අපි මේ විදිහට සතුටු වෙලා මේ පාර 2025 අපේ ෆීල්ඩ් විසිට් එක ලස්සනට නිමා කරා. ඉතින් ඒ ගමනට ලස්සන අත්දැකීම් ඒ වගේම මතක ගොඩාක් එක්ක ඔයාලටත් ඉතින් මේ වගේ වීඩියෝ එකක් ගේන්න මං බලාගෙන තමයි හිටියේ. ඉතින් අපේ ළමයි මේ විදිහට සතුටු වෙලා පරිස්සමෙන් ආයෙත් කැම්පස් එකට ආවා. ආයෙත් අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලව හම්බ වෙන්න එන්නම්.